ඔන්න ඉතින් අදත් සචියා බ්‍රෝ අලුත්ම වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ගාවට එනවා. ඉතින් ඔයගොල්ලෝ ඉල්ලපු විදිහටම අපි ලොකු නයි සරුංගලයක් දුන්නා අඩි 300ක. ඉතින් නයි සරුංගලයට මාර විදිහට views ආවා. කට්ටිය බැලුවා ගොඩක් කට්ටිය. ඊට පස්සේ මම කට්ටියට වොට් කරන්න දැම්මා මේ ඔයගොල්ලන්ට කැමති සරුංගලයක් ඊළඟට හදන්න ඕන සරුංගලේ මට කියන්න කියලා. කාබරංග සරුංගලේකුයි වවුල් සරුංගලේකුයි ආයේ මාළුවේකුයි මං හිතන්නේ මාළුවේකුයි මොන පොඩි මොර සරුංගලයකුයි හතරක් දැම්ම. ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා මොන සරුංගලයක් හදන විදිය. ඉතින් ඔන්න අද අපි වීඩියෝ එකෙන් ගන්නේ size 12ට ගැලපෙන මොන සරුංගලයක් හදන විදිය. අද අපි මිමි එක්ක හරියටම කියන්නේ මිමි එක්ක මම ඔයගලන්ට ඩීටේල්ස් එකම ෆොටෝ එකක් දානවා. හරියටම මොන සරුංගලයක් හදන්නේ කොහොමද සහ අලව ගන්නේ කොහොමද කියලා සහ අන්තිමට අපි උඩ ඇවලත් පෙන්නනවා සරුංගලේ. ඉතින් අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඉතින් ඔන්න අපි යමු අද මොනර සරුංගලයක් හදන්න. හදලා අලවලා අපි වෙලට යමු යවන්න. ඉතින් අපේ size 12ට හදන මොනර සරුංගලේ හදන්න අපිට ඕනේ කෝටු 3ක්. අපිට මුලින්ම ඕනේ අනිවාර්යයෙන්ම හොඳ කිතුල් පිත්තක්. හරි කෙලින් කිතුල් පිත්තක්. මොකද කිතුල් පිත්තක් තෝරගන්න විදිය කරන්න හරියටම ෂුවර් නැත්තම් මගේ කලින් වීඩියෝස් වල තියෙනවා මගේ gemba sarungalak හදන වීඩියෝ එකේම තියෙනවා කිතුල් පිත්තක් කොහොමද තෝරගන්නේ කියලා. ඉබ්බ sarungale වීඩියෝ එකක් තියෙනවා. ඉතින් අපිට ඕනේ හොඳ කිතුල් පිත්තක්. මේ කිතුල් පිටි වල size උනබට වල size මම මෙන්න මේ පැත්තේ පල්ලෙහින් දාන්න. ඉතින් අපි ඊළඟට ඕනේ උනබට ඇල්ලා. උනබටයක් මම පලාගෙන පතුරක් අරගත්තා. පතුරක් අරගෙන දෙපැත්තෙන් හොඳට ගා ගන්න ඕනේ. මේ මැද හරිය ගා ගන්න එපා. දෙපැත්තෙන් හොඳට ගා ගන්න ඕනේ. මම ඒ ගා ගන්න විදිහත් කලින් වීඩියෝස් වල දාලා තියෙනවා. මම මේක වීඩියෝ එක දික් වෙන හින්දා ඒ දේවල් ගොඩක් ඔකට කරන්නේ. ගාගෙන මේ වගේ නූලක් මැද්දෙන් ගැට ගහ ගන්න ඕනේ. ගැට ගහගෙන මෙන්න මේ නූල මේ පැත්තටත් මේ මුල මේ පැත්තටත් බලලා හරි දිග හරි සමාන කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙහෙම බලලා බැලන්ස් එක හරි සමාන කරගන්න ඕනේ. ඔන්න ඔය ටික තමයි කරගන්න තියෙන්නේ. මේක තමයි අපි මොනරගේ අත් කූර විදියට ගන්න. උඩ කූර විදියට මෙන්න මෙහෙම. ඊට පස්සේ අපි යටට ගන්න ඕනේ ඒ හා සමාන ඊට වඩා අඟල් දෙකක් තුනක් පොඩි කොට්ටක්. මම හදන මොනර සරුංගලයට සමහර අය එක සයිස් වලට ගන්නවා. මම හදන මොනර සරුංගලයට මම ගන්නේ අත් කූර හා සමාන කූරක් තමයි යටට ගන්නෙ. ඒ කූර මෙන්න මෙතනට සම්බන්ධ වෙන කූර. ඉතින් ඒකත් මම අර විදිහටම මැදින් නූලක් ගැට ගහගත්තා. මැදින් හරි මැද්දෙන් නූලක් ගැට ගහගෙන මේ පැත්තට දිගයි මේ පැත්තට දිගයි මැරලා බැලන්ස් එක මෙන්න මේ විදිහට මැනගත්තා. එහෙනම් අපි යමු මේ තුන සම්බන්ධ කරලා මොනර සරුංගලේ හදන්න. මුලින්ම අපි පිටිපස්සට කිතුල් පිට පිටිපස්සට යට ගහගන්න පත්තක් ගන්න ඕනේ. මේකට අපි මම කලින් වීඩියෝ වලත් කරලා තියෙනවා. පොඩි උනබට කෑල්ලක් උනබට පතුරක් සෙන්ටිමීටර් 10ක වගේ උනබට පතුරක් ගන්න ඕනේ. උනබට පතුරක් අරගෙන අපේ කිතුල් පිටේ අත්කුර බැඳෙන තැන මම මේකේ මීම්මත් දාලා තියෙනවා මේ වීඩියෝ එකේ. මම දැන් මේ හදලා ඉවර වෙන තැන ෆොටෝ එකකින් මේක බැඳෙන්න ඕන හරිම තැන මොකක්ද කියලා. ඉතින් එතනට අපි මෙන්න මේ වගේ පත්තක් ගැට ගහ ගන්න ඕනේ පිටිපස්සට. මේ ගැට ගන්න මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. මේ ගැට ගහ ගන්න අපි කිතුල් පිටේ ශක්තිමත් භාවය රැඳා පවතින. ඊට පස්සේ අපි අත්කූරක් අරගෙන අපි කලින් කපාගත්ත අත්කූර උනබඩ අත්කූර අරගෙන මෙන්න මේ විදිහට කිතුල් පිටේ මැද්දට ඒ අපි මාක් කරපු තැනට අරගෙන මෙන්න මේ විදිහට ගැට ගහ ගන්න. මේ විදිහට හොඳට ගැට ගහගෙන අනිවාර්යෙන් හොඳට තද වෙන්න ගැටයක් දා ගන්න ඕනේ. මේක බුරුල් වුණොත් උඩ යද්දි ප්‍රශ්නයක් වෙනවා සරුංගලයට. ඊට පස්සේ අපි යටපත් අරගෙන කිතුල් පිටේ යටට මෙන්න මේ විදිහට යටපත් අරගෙන කිතුල් පිටේ යටට හොඳට ගැට ගහ ගන්න ඕනේ.
අර උඩ අත්තට ගැට ගහගත්ත විදිහටම තමයි ඒකත් ගැට ගහගන්නේ. අර ඒකත් ගැට ගහන අපි ගැටයක් දාගත්තා. ඊට පස්සේ අපි කොම්බුවක් විදිහට යට කූරු දෙක හොඳට නමලා යටට මෙන්න මේ විදිහට බැඳ ගන්න ඕනේ. ඉස්සෙල්ලා උඩ දෙකට කලින් යට දෙක අපි ගැට ගහ ගන්නවා මේකේ. මේ විදිහ කොම්බුවක් වගේ එන්න හොඳට මේ විදිහට ගැට ගන්න. ඊට පස්සේ අපි උඩ දෙකත් ඒ විදිහටම ගැට ගහ ගන්නවා. ඒවල මිමි මන් දාලා තියෙනවා. ඒවා බලාගෙන ඔයගොල්ලෝ ඒ දෙකත් ගැට ගහ ගන්න. කොම්බුවක් විදිහට ගැට ගහගෙන ඉවර කරගන්න මෙන්න මේ විදිහට උඩ දෙක ගැට ගහගන්න. කොම්බුවක් විදිහට ගැට ගහලා ඉවර කරගත්තට පස්සේ තමයි අපි යට කූරු දෙකට යන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් බලා ගන්න ඕනේ මෙන්න මේ උඩ නූල් දෙක ගැට ගහද්දි සරුංගලේ හැඩය කිසිම හානියක් වෙන්නේ නැති වෙන්න කිතුල් පිත්ත හරි කෙලින් වෙන්න ගැට ගහ ගන්න ඕනේ. මේ විදිහට හරි කෙලින් වෙන්න හොඳට දාලා හොඳ ගැටයක් දා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදිහට යට කූර අපේ යට පත්ත රවුම් කරලා ගැට ගහ ගන්න ඕනේ. ඒකෙන් තමයි සරුංගලේ යට රැලි ටික සෙට් වෙන්නේ මොනරගේ. ඒකෙන් තමයි මේක මොනරෙක් විදිහට හඳුනගන්නේ. ඉතින් ඒකත් ලස්සනට අපි ගැට ගහගත්තා ඒ විදිහටම. ඒක හොඳින් ගැට ගහගෙන අපි ඔන්න ඉතින් මොනර සරුංගලේ හදාගෙන ඉවරයි. ඔන්න දැන් ඉතින් මම දාන්නම් ඕගොල්ලන්ට මිමි ටික. මෙන්න මේ මිමි ටික බලාගෙන ඕගොල්ලෝ සරුංගලේ හදා ගන්න. ඕගොල්ලෝ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගන්න. එතකොට ඕගොල්ලන්ට සරුංගලේ හදද්දි මේක බලාගෙන හදා ගන්න පුළුවන්. හරි ඉතින් පාට පහෙන්ම කොළ ගත්තා අපි. කොළ අරගෙන හැම කොළයකින්ම භාගය ගානකම අපි මේ මොනරට දාගන්න හිතන් ඉන්නේ. කියන මේ අපි නම් කොළ භාගය ගාන ගන්න. එතකොට ඕන ලේසි. ඒ කියන්නේ සව් කොළේ දිග අතර ගත්තොත් දෙකට මැදින් නැමුවොත් භාගයක් ගන්න ඕනේ. අපි නම් කොළෙන් තුනෙන් එකක් වගේ ගන්න තමයි බැලුවේ. මොකද අපේ කොළ පොඩි හිඟයක් තියෙන හින්දා. නැත්නම් ඉතින් ඔයගොල්ලන්ට භාගයක් ගත්තත් කමන්නේ නැහැ. අතින් අද අපිට උදව් කරන්න ඉන්නවා මෙතන අපේ චමිදු ඉන්න ඉස්සරලාම කහ පාට දැන් ඉන්න අපේ සුසේ මේ වෙතවන් සුසේ ඉන්නවා. ඊට පස්සේ අපේ ඉන්නවා සෙනුග ඉන්නවා. සෙනුග ගන්නනේ. ඔව් අපි සෙනුග ඉන්නවා. තුන් දෙනා වැඩේට බහලා ඉන්නවා. හරියනවා. ඉතින් අපි මොනරාගේ රැලි ටික දාමු යටට. අපි ලේස් දෙකක් දාන හින්දා අපිට මෙන්න මේ වගේ කොලයකින් කෑලි දෙකක් ගන්න පුළුවන්. අපි මෙන්න මේ වගේ කොටසක් තමයි ගන්නෙ. අරගෙන ඉතුරු වෙන කොටස අපි ගන්නවා දෙපැත්තේ රයි වලට සහ උඩ කොටේ රයි වලට. මොනරාගේ දෙපැත්තෙන් දාන රැලි වලට අපි මෙන්න මේ වගේ කොටසක් හදාගත්තා. අර වගේ පටි තුනක් කලවලා. ඔයගලන්ට කැමති නම් දිගට ගන්නත් පුළුවන් මේ සයිස් එකට ගන්නත් පුළුවන්. ඉතින් අපි යටට දාන රැලි ටික වේලෙන් තිබ්බා. එතකොට දෙපැත්තට දාන රැලි ටික මෙන්න මේවා ගන්නෙ. ඊට පස්සේ අපි උඩ පෙම් රැල්ලට, ඒ කියන්නේ අපේ කොටට දාන රැල්ලට රැලි සෙට් එකට තමයි දැන් අලව ගන්නෙ. මෙන්න මේ සයිස් එකෙන් කෑලි 5ක් අපි අලව ගන්න බැලුවේ. හොඳට උඩට රැලි හොඳට වුණ මොනරෙක්ගේ ඒ උඩ රැලි ටිකෙන් තමයි මොනරෙක් ගන්නට බැලන්ස් එකට උඩ තියෙන්නේ.
ඒකින්ද අපි උඩ ටිකක් වැඩිපුර රැලි දා ගන්න ඕනේ. යටටත් ලේයර්ස් තුනක් තිබ්බොත් හොඳයි. ඉතින් අපි ඒ ටිකත් අලව ගමුද. හරි ඉතින් අපි මේ හදාගත්ත රැලි අපි සරුංගලයට එකතු කරගන්න ඕනේ. ඔන්න ඉතින් අපි මොනර සරුංගලේ සයිස් 12ට හදාගෙන ඉවරයි. අලවගෙනත් ඉවරයි. මේ වලට ගියව කොළ ගත්තොත් සාමාන්‍ය අපිට පට්ටමට ගියා අපි මෙන්න මේ වගේ රතු පාට පටි අලවගෙන තමයි මේ තරු ටික මේව කරගත්තේ. පට්ටමට අපිට කොළ 4ක් 5ක් වගේ ගියා. අපිට රැලි වලට ගියා කොළ 10ක්. උඩ කොටට දාන මෙන්න මේ රැලි සෙට් එකයි. යට රැලි ටික ඔක්කොටම කොළ 10ක් ගියා. ඉතින් ඒක තමයි අපි දැන් බලමු මොනර සරුංගලයකට සේරු ගැටේ දාගන්න කොහමද කියලා. ඔන්න ඉතින් අපි මොනරට සේරු ගැටේ දාගන්න හදන්නේ. මොනරට අනිවාර්යෙන් ඕනම සරුංගලයක සේරු ගැටේ දාද්දි මහද උලක් ගන්න ඕනේ. මෙන්න මේ වගේ සයිස් තියෙන උලක් තමයි අපි අරගෙන තියෙන්නේ. අරගෙන මෙන්න මේ වගේ අපේ මේ පැත්තට යන කූලයි මේ පැත්තට යන කූලයි මෙන්න මෙතනින් සම්බන්ධ වෙන තැනින් එක පැත්තක් විද ගන්න ඕනේ. විදගෙන ඊට විරුද්ධ පැත්තට විදගෙන මෙතෙන් මෙන්න මේ විදිහට ගැටයක් දා ගන්න ඕනේ. ඊටම යටත් අපි මේ විදිහටම ගැට ගා ගන්න ඕනේ. මේ නූලෙම එහා කොන අරගෙන මෙන්න මේ වගේ පොටු කෑල්ලකින් දාගන්න සේරු වැඩි චුට්ටක් මැද්දට ගන්නවා. ඔක එතකොට සරුංගලේ හොඳට මුදුන් වෙනවා. මම ගත්තේ මෙන්න මේ මට්ටමට වගේ. හරි ඉතින් අපි එනම් දැන් මේ සරුංගලේ යාලා බලන්න යමු වෙලට. අපි මොනර සරුංගලේ සයිස් 12 මොනර සරුංගලේ හදලා දුඩේවල පෙන්නුවා. ඉතින් ඔයගලන්ටත් මේ වගේම මොනර සරුංගලයක් හදා ගන්න ඕන නම් මගේ මේ වීඩියෝ එක බලලා ඒකේ දැන් මම දාන මිමි ටික දාපුවා මේ මිමි ටික බලාගෙන ඔයගොල්ලෝ හදා ගන්න. අනිවාර්යයෙන්ම අපේ WhatsApp group එකට ඔයගලන්ට මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි තියෙනවා නම් අපි description එකේ තියෙනවා WhatsApp group එකට join වෙලා ඔයගලන්ට තියෙන ගැටලුව ප්‍රශ්න අපිට කියන්න. එතකොට අපි ඒකට විසඳුමක් දෙන්න. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එකේ දැනට subscribersලා දැන් 13000ට කිට්ටු වෙලා තියෙනවා මේ වෙලාවේ.
ගොඩක් දෙනෙක් සබස්ක්‍රයිබ් කරන්න අමතනවා. මම හිතන්නේ කට්ටියට වීඩියෝ එක බලපුවම සබස්ක්‍රයිබ් බටන් එක අමතක වෙනවද දන්නේ නැහැ. ඉතින් රටේ සබස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද ඉස්සරහට සුපිරි සරුංගල් සෙට් එක වීඩියෝස් ටිකක් දානවා. අනික ඕගොල්ලන්ගේ ඉල්ලීම් එක්ක තමයි අපි වීඩියෝස් දාන්නේ. අඩි 18ක විතර අඩි 16කට කොට නැතුව අඩි 16ක් කොටත් එක්ක අඩි 20කට වැඩි ලොකු මාළුවා සරුංගලයක් හැදෙන ගමන් තියෙනවා. ඉතින් මේ මොරර සරුංගල අපි විකුණනවා රුපියල් 1000කට. ඕන කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp නම්බර් එකට තියෙනවා. මැසේජ් එකක් දාන්න. එහෙනම් මේ වගේ මාළු වීඩියෝ එකකින් ආයම මාව subscribe කරන්න. සචියා බ්‍රෝ.